විවෘතහ වගකිව යුතු රජයක් සඳහා ආංශික අධීක්ෂණ කාරක සභාව පිළිබඳ රජ නිලධාරීන් දරුවත් කිරීමේ වැඩසටහනට එක්වමින් ඒ මහතා මේ බව කියා සිටියා. තවත් කිහිප දිනක මෙහිදී අදහස් දැක්වුවා. පළවෙනි කාරණය තමයි පුන පුනා ගරු ජනාධිපතිතුමා ප්‍රකාශ කරනවා ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සමග ඇති කරගත් ගිවිසුම ක්‍රියාත්මක කිරීම සම්බන්ධයෙන් අවශ්‍ය පියවර කිහිපයක් ගන්නා තුරු ජනාධිපතිවරණය පිළිබඳ තීරණයක් හෝ ප්‍රකාශයක් එතුමා කරන්නේ නැහැ කියලා. පැහැදිලිව පෙන්වා දුන්නා ජනාධිපතිවරණය පැවැත්වීම දිනවකවානුව සම්බන්ධයෙන් ගරු ජනාධිපතිවරයාට කිසිම කාර්යභාරයක් නැහැ. එතුමාගේ විෂය පටය තුළට වැටෙන දෙයක් නෙවෙයි. ඒ පිළිබඳ වගකීම සම්පූර්ණයෙන් භාරවන්නේ මැතිවරණ කොමිෂන් සභාව. එතකොට ජනාධිපතිවරණය පවත්වන දින ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ හා අපේ නීතියේ පැහැදිලිව සඳහන් වෙලා තියෙනවා. සෙප්තැම්බර් 17යි ඔක්තෝබර් 17යි අතර මේ අවුරුද්දේ. දැන් ගරු ජනාධිපතිතුමා නියෝගයක් නිකුත් කිරීමට අදහස් කරනවා. පළාත් පාලන ආයතන මැතිවරණය සම්බන්ධයෙන් නාම යෝජනා පත්‍ර සියල්ලක්ම අහෝසි කරා. මේක මහා දැවැන්ත මහජන මුදල් නාස්ති කිරීමක්. අනික මේක පිටුපස තියන්නේ ඉතාමත් අටු අරමුණක්. ඊළඟ කරුණ තමයි මේ රජය විශාල ප්‍රයත්නයක් කරගෙන යනවා රාජ්‍ය සේවය අවභාවිතා කිරීම. ආණ්ඩුවට අවශ්‍ය දේවල් අනිත් දේශපාලන පක්ෂවලට අවාසියක් සිදුවන විදිහට කරගන්න. රජය කියන්නේ මේක තියන මුදල් නෑ කියලා. මෑතකදී පළාත් පාලන ආයතන මට්ටමේ පළාත් පාලන ආයතනයකට මිලියන 10 ගානේ වෙන් කරලා තියෙනවා. මිලියන 3410ක් ප්‍රතිවන්ද නැහැ කියන සල්ලි පළාත් පාලන ආයතනවලට වැඩ කරන්න වෙන් කරලා තියෙනවා. ඒක නීති විරෝධී කටයුත්තක්. ඒ වගේම මේ පළාත් පාලන ආයතනවලට වෙන් කරන මුදල මේ නාම යෝජනා බාර දුන්න අපේක්ෂකයින් යටතේ මේ මුදල වියදම් කරන්න කටයුතු කළා. ඒක මම හිතන්නේ තවත් කොටසකට කරන බලවත් අසාධාරණයක්. ජනාධිපතිට බලයක් නැහැ පළාත් පාලන ආයතන ඡන්දේ නැවත අවලං කරන්න. ඒ බලය තියෙන්නේ පාර්ලිමේන්තුවට. අපිද කියනවා කරුණා කරලා මේ මුදල් වියදම් කරද්දී දේශපාලන පක්ෂවලට නාම යෝජනාවලට ප්‍රජාතන්ත්‍රවාදීට අවිරයන් නොදී දිර කරන්න කියලා.